හොඳයි, පහත සඳහන් වාක්‍ය දෙකින් නිවැරදි වාක්‍යයේ අංක 1ද අංක 2ද යන්න සඳහන් කරන්න. මා පාවිච්චි කරලා තියෙන්නේ like සහ as. වචන දෙක. පළවෙනි වාක්‍යය බලන්න. He is good at some subjects like mathematics. අංක දෙක. He is good at some subjects as mathematics. මෙතන නිවැරදිව අපි පාවිච්චි කරලා තියෙන්නේ like එක සහ as එක මොන වාක්‍යයේද? මෙතන නිවැරදි වාක්‍යය වන්නේ අංක 1. He is good at some subjects like mathematics. අපි like තමයි මෙතන උදාහරණයක් give example එකක් දීම සඳහා පාවිච්චි කරන්නේ අපි as නෙවෙයි like. අංක 1 නිවැරදි.